ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ ක්‍රීම් ක්‍රැකර් බිස්කට් වලින් හදන රසම රස අතුරුපසක්. අමුද්‍රව්‍ය 4යි ඔයාලට ඕන කරන්නේ. ඉතින් හරිම ලේසියෙන් පුංචි වෙලාවකදී හදන්න පුළුවන්. ඕන කරන දේවල් ඔයාලට හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම චොක්ලට් ටික දිය කරගන්න යන්නේ. මේ වගේ පොඩි සාස්පානකට තද උණු වතුර දාලා රස්නයට ඔරොත්තු දෙන භාජනයක් උඩින් තියන්න. දැන් අපිට පුළුවන් ඒකට එකතු කරන්න චොක්ලට් ග්‍රෑම් 150 200ත් අතර. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ වගේ කවලම් කර කර චොක්ලට් ටික හොඳටම දිය කරගන්න. මේ චොක්ලට් ටිකට වතුර මිශ්‍ර වෙන්න දෙන්න එපා. හිමුණොත් කැටි වෙනවා. ඒ නිසා වතුර මිශ්‍ර වෙන්නේ නැති වෙන්න මෙන්න මේ විදිහට කවලම් කර කර දිය කරගන්න. මේ රෙසිපි එකට ඔයාලට කැමති ඕනම චොක්ලට් වර්ගයක් ගන්න පුළුවන්. ඩාර්ක් චොක්ලට්, මිල්ක් චොක්ලට්, වයිට් චොක්ලට්, කුකින් චොක්ලට් අපි සාමාන්‍යයෙන් කන චොක්ලට් මේ ඕනම එකක් ඔයාලට ගන්න පුළුවන්. ඔන්න දැන් අපේ චොක්ලට් ටික හොඳටම දිය වෙලා තියෙනවා. මේ වෙලාවේදී මම එකතු කරනවා තෙල් මේස හැන්දක්. තෙල් වලින් චොක්ලට් එකට දිලිසෙන පෙනුමක් එකතු කරනවා. මම දැන් මෙතන අරගෙන තියෙනවා ක්‍රීම් ක්‍රැකර් පොඩි බිස්කට් 16ක්. මෙන්න මේ වගේ 4 කොටස් වලට වෙන් කරගන්න. ඊළඟට මම චීස් ෆිලින් එක හදාන්න යන්නේ. මෙතන මම අරගෙන තියෙනවා චීස් කෑලි 6ක්. ග්‍රෑම් වලින් නම් සාමාන්‍යයෙන් 85ක් 90ක් විතර තියෙනවා. ඒකටම එකතු කරනවා ටින්කිරි ග්‍රෑම් 40ක්. ටින්කිරි වගේ දෙගුණයක් චීස් ගන්න. කැමති ඕනම චීස් වර්ගයක් ඔයාලට ගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් මේ ටික හොඳට ග්‍රයින්ඩ් කරගන්න. ඔන්න දැන් අපේ ක්‍රීම් එක ලෑස්ති. දැන් අපි ඒක භාජනයකට මාරු කරගනිමු. ඊළඟට අපිට පුළුවන් මේ ක්‍රීම් එක චුට්ටක් මෙන්න මේ වගේ කවලම් කරලා හොඳට මෘදු කරගන්න. ඊළඟට අපිට පුළුවන් මේ විදිහට ක්‍රීම් එක තවරන්න. දැන් තව බිස්කට් එකකින් මේ වගේ කවර් කරලා ආයෙත් අපි ක්‍රීම් එක තවර ගනිමු. මේ විදිහට ඔයාලා බිස්කට් 4ක් එකට සම්බන්ධ කරගන්න. දැන් අපිට පුළුවන් චොක්ලට් දවට ගන්න. මම දැන් මුලින්ම පිඟානකට මේ වගේ පොලිතින් කොලයක් දාලා තියෙනවා. දැන් මෙන්න මේ විදිහට අපිට පුළුවන් බිස්කට් ටික චොක්ලට් වලින් දවට ගන්න.
චොක්ලට් එකේ මෙන්න මේ වගේ ලස්සන හැඩයක් ඔයාලට කැමති නම් දාන්න පුළුවන්. දැන් චොකලට් ටික සෙට් වෙන්න මේ ටික අපි විනාඩියකට වගේ ශීතකරණයට දාලා ගනිමු. මම දැන් එකක් කපලා පෙන්නන්නම් ඔයාලට කොහොමද ඇතුළේ තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට ලේයර්ස් ගොඩාක් තියෙනවා. බිස්කට් ලේයර්ස් 4ක් තියෙනවා, ක්‍රීම් ලේයර් 3ක් තියෙනවා, චොක්ලට් ලේයර් එකක් තියෙනවා. ඉතින් හරිම රසයි, හරිම ලේසියෙන් හදන්න පුළුවන්. වෙනස්ම විදිහේ අතුරුපසක්. ඕන කරන්නේ දේවල් 4යි ඒව ඔයාලට ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඉතින් පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩක් කැමති වේවි. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනව නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.